ඇති පන්සලක් තියෙනවා. පන්සල පහවෙනවත් එක්කම තමයි මේ ෆැෂන් එක තියෙන්නේ. මම පුංචි වීඩියෝ එකක් මීට කලින් ඉගෙන කරලා තියෙනවා. ඉතින් මම නිතරම ෆැබ්‍රික් ගන්න මෙතන තමයි එන්නේ. අද ආවට පස්සේ මම දැක්කා ඇඳුම් වලට 150ක ඩිස්කවුන්ට් දාලා තිබ්බා. 150 60 70 එහෙම දාලා තිබ්බා. ඉතින් දෙසැම්බර් මාසේ 30 වෙනකම් මේක තියෙනවා. ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් ගිහින් බලමු. ෆ්ලෝස් 4ක් විතර තියෙනවා. ගන්න නැති දෙයක් නැහැ මෙතන. හැමදේම ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මහාන්න කරන අවශ්‍ය ෆැබ්‍රික්ස්, ඇක්සසරිස්, බ්‍රයිඩල් වලට ගන්නවා නම් බ්‍රයිඩල් වලට ඕන ෆැබ්‍රික් හැමදේම තියෙනවා. අපි ගිහිල්ලා බලමු. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක අද පුළුවන් තරමක් ඔයගොල්ලන්ට මම අද පෙන්නන්නම් මේ ෂොප් එක ඇතුලේ. ඉතින් මම මේ බැලුවේ පාටි ඩ්‍රෙස් එකකට මෙන්න මේ වගේ ඔයගොල්ලන් දැකලා ඇති. අපිට ගොඩක් වෙලාවට ඕන වෙනවා පාටි ඩ්‍රෙස් වලට එහෙම. ඉතින් මෙන්න මේ එකක් රුපියල් මේක 400යි. එක එක ප්‍රයිස් වලට තියෙනවා. මේ සයිස් එකෙන් සයිස් එකට වෙනස් වෙනවා. මම හිතන්නේ මේක රුපියල් 850යි, මේකත් 850යි, මේක 600යි. ඉතින් ඔයගොල්ලන්ට ඇවිල්ලා බලන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපිට මේ වගේ දේවල් හොයාගන්න නැහැනේ. ඒනොට මෙතනට ආවොත් ඔයගලන්ට හැමදේම එකම තැනකින් ගන්න පුළුවන්. බ්‍රයිඩල් වෙයාස් කරනවා අර මම කලින් කිව්වා වගේ බ්‍රයිඩල් වෙයාස් වලට ඕන කරන ෆැබ්‍රික්, ඒ වගේම පාටි ඩ්‍රෙස් වලට ඕන කරන ෆැබ්‍රික් ඕන දෙයක් මෙතනින් බලලා ඔයගලන්ට ගන්න පුළුවන්. මේ තියෙන්නේ ප්ලේන් සෙටින් මැටීරියල් එක. මේක මීටර් එකක් රුපියල් 700යි. මීටර් එකක් නේද? මීටර් යාරයක් රුපියල් 700ක් එනවා මේක. බලන්නකො හරි ලස්සනයි මේ මැටීරියල් එක. ඔයගොල්ලන් ආවොත් ඇවිල්ලා බලන්න. අර සෙටින් උනාට අර හැමදැනම දින සෙටින් එක නෙවෙයි. මේක හරි වෙනස් සෙටින් එකක්. ඔයාලට පේනව නේද? මෙන්න මේ අර සාරි ජැකට් වලට එහෙම උඩින් මේක දානවා. ඩ්‍රෙස් වලට උනත් දාන්න පුළුවන්. මට මේක නම් ගොඩක් කොහෙවත් හම්බුන්නේ නැහැ. මේකේ ප්‍රයිස් එක රුපියල් 5550. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. ඒ වගේම තමයි මෙතන ගොඩක් තියෙනවා මේ රේන්ද, ඒ වගේම ඔය බෝඩර්ස් ඒ දේවල්. ඉතින් අර අපිට ගොඩක් වෙලාට පිටකොටුවට යන්න ඕන වෙන්නේ නැහැ මේව ගන්න. මෙතෙන්ට ඇවිල්ලා ගන්න පුළුවන්. මේ ඔයගොල්ලන් දැකලාද ලෙහෙංගා වලට එහෙම දාන මේ බෝඩ් එක. ඒ දේවල් ගොඩක් තියෙනවා මේ ගන්නව නම් මෙතෙන්ට ඇවිල්ලා. මේ තියෙන්නේ කර්ටන් ටසල්. මගේ කලින් චූටි වීඩියෝ එකක් මම කරා මෙහි. එතකොට මම මේ ටික පෙන්නුවා. ඉතින් දැනුත් පෙන්වන්න හිතුණා. හරි ලස්සනයි. අන්කොමන් ටිකක් තියෙනවා මෙතන. ඉතින් මට මේ රේන්ද එහෙම ගන්න ඕන නම් මම තැන් වලට යනවා එක එක විදිහව ගන්න. ඒනට මම මෙතනට එන්න ගත්තට පස්සේ මට එහෙම යන්න ඕන නැහැ. මෙතෙන්ට ආවට පස්සේ ඕනම විදිහට බෝඩර්ස් ගන්න, රේන්ද ගන්න තියෙනවා. මේ තියෙන ඩිසයින් කරපු යෝක්, රයින්ස්ටෝන්, සීක්වීන්ස්, ඒ වගේ දේවල්, පර්ල්ස්, ඒ වගේ දේවල් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. මේ බලන්නකො හරිම ලස්සන ඒවා තියෙනවා. ඉතින් මට ඕනේ කරන දේවල් ටික පොඩි රේන්ද ටිකක් තමයි මෙතනින් ගන්න ඕන උනේ. මේක සෙකන්ඩ් ෆ්ලෝර් එක. දැන් ෆස්ට් ෆ්ලෝර් එකට යනවා ෆැබ්‍රික් බලන්න. මම ඒකත් ඔයගලන්ට පෙන්නන්නම්. මේ බලන්නකො හරි ලස්සන එක එක විදිහේ බටන්ස් තියෙන. ඉතින් මට නම් මේව දැක්කම හරි ආසයි. හැම එකකින්ම ගන්න හිතෙනවා. මේ හරි ලස්සන බටන්ස් තියෙනවා.
ඉතින් මම ආවේ ෆැබ්‍රික් ගන්න. ඔය පොඩි පොඩි දේවල් ගන්නනේ. ඉතින් ඒ ආවට 50 60 70 වෙනකන් ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඉතින් මට හිතුණා මේ අරගෙන ගියා නම් හොඳයි කියලා. ඒ නිසා පොඩි පොඩි දේවල් ටිකක් ගන්නවා. මම ගත්තේ මොනවද කියලා ඔයගොල්ලන් පස්සේ පෙන්නන්නම් පුළුවන් වුණොත්. දැන් බලමුකෝ මේ දැන් මට හැමතිස්සෙම මට මහලා අඳලා දැන් චුට්ටක් මේ කඩිනුත් අරගෙන අඳින්න ආසයි. ඒ නිසා තමයි පොඩ්ඩක් බලන්නේ. මම ආවේ ෆැබ්‍රික් ගන්න හිතාගෙන. ඉතින් ඒනට අර ඉස්සරහම සෙක්ෂන් එකේ ඩිස්කවුන්ට්ස් තිබ්බ නිසා එතනින් ඇඳුම් ටිකක් ගත්තා. දැන් තමයි ආවේ ෆැබ්‍රික් ගන්න. මේ තියෙන ෆැබ්‍රික් ඉතින් ඔයගලන්ට ඕනෙම විදිහකට ෆැබ්‍රික් මෙතනින් තෝරලා ගන්න පුළුවන්. විශේෂය උදේ මං ගියේ ගොඩක් තැන්වල ප්‍රයිස් එක එක විදිහයි ගොඩක් ගණන්. ඒනට මෙතන සාමාන්‍ය සාධාරණ ගානකට ඔයගලන්ට ගන්න පුළුවන්. අර අපි කලින් ගත්තේ ෆැබ්‍රික් එන්නේ මිලට වගේ මෙතනින් ඔයගලන්ට ෆැබ්‍රික් ගන්න පුළුවන්. මේක මොකද කූල් ට්විල් මේක කූල් ට්විල් කියන ෆැබ්‍රික් එක. මේක නම් මීටර් එක 750. මේක ක්වොලිටි මැටීරියල් එකක්. ඉතින් ළමයි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අලුත් දවසක තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්.